රජයාගේ විදුලි ආලෝක විවෘතය රාජපක්ෂ සමූහ ව්‍යාපාරයේ අධිපති ආර්.එම්. රාජපක්ෂ මහත්මයාගේ සුරතින් මේ මොහොතේ සිද්ධ වෙන ඔබ සියලු දෙනාම සාධුකාරයක් ලබා දෙමින් මෙම කටයුත්තට සම්බන්ධ වෙමු. ගලේවෙල පුරවරයට ආලෝකය කරමින් ගලේවෙල නාගරික වෙළෙඳ සහ බදු ගන්නන්ගේ සංගමයේ පූර්ණ සංවිධාන ශක්තියෙන්, ඒ වගේම ප්‍රදේශයේ ගෞරවනීය මහා සංඝරත්නයේ ආශිර්වාදය අනුශාසකත්වය මැද්දේ ප්‍රදේශයේ වෙළඳ ව්‍යාපාරිකයන්ගේ ආධාර උපකාර ඇතිව ප්‍රථම වරට සංවිධානය කරන දර්ශනීය තොරණ රාජය ප්‍රදර්ශනය කිරීම සහ සැණකෙළි භූමියේ වැඩ කටයුතු අති සාර්ථක දෙවන රාත්‍රිය මෙසේ ආරම්භ වුණා. එහෙමනම් අද දවසේ තොරණ දැක බලා ගැනීමට පැමිණි ආදරණීය ප්‍රදේශවාසී ඔබට මේ ගෞරවනීය ආරාධනය. අද දවසේ ඔබ තොරණ දැක බලාගෙන.